ඇත්තටම ඔරලෝසුවක් බඳින්න කවුද අකමැති? ඕන කෙනෙක් කැමති ඔරලෝසුවක් බඳින්න. ඒත් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම මේක අපි හරියට බඳිනවද? වොච් එකක් හරියට දානවද? සමහරු මේක බඳිනවා අතේ හිර වෙලා ලේ ඉන්නවා. සමහරු නිකන් ඔරලෝසුව අතේ නිකන් නටනවා. ඔයා රුපියල් 1000 වොච් එකක් බැන්දා, ලක්ෂයක වොච් එකක් බැන්දා. අර ක්ලාසි ලුක් එක එන්නේ හරියටම ඔයා වොච් එක දැම්මොත් විතරයි. පොඩි රූල්ස් ටිකක් දැනගන්න ඕනේ. මේක හරියට ඔයා බැන්දොත්, හරියට වොච් එක දැම්මොත් මාර ඇට්‍රැක්ටිව්නෙස් එකක් ඔයාට. කොහොමද කොල්ලෙක් වුණාම හරියටම ඔරලෝසුවක් කැරි කරන්නේ? මේක හරියට අල්ලාගත්තොත් ෂුවර් ඔයා ලුක් එක ඩබල් ඇට්‍රැක්ටිව් වෙනවා. අපි බලමු මේක කොහොමද කියලා. පළවෙනි එක තමයි ගොඩක් අයට දෙන ප්‍රශ්නයක්, වම් අතද දකුණු අතද? ඇත්තටම සරල තියරි මේක. ඔයා බඳින්න ඕන නන් ඩොමිනන්ට් හෑන්ඩ්. ඒ කියන්නේ හුරු නැති අත. ඔයා රයිට් හෑන්ඩ් නම් වොච් එක බඳින්නේ වම් අත. ඔයා වම් අතට හුරු කෙනෙක් නම් ඔයා බඳින්න ඕනේ දකුණු අතේ. ඇයි දන්නවද? අපි වැඩියෙන් වැඩ කරද්දී අතේ වොච් එක බැන්දොත් හැමතැනම වදිනවා, කීරෙනවා, කැඩෙනවා, චාන්ස් එක වැඩි. අනිත් එක ලියනකොට එහෙම ඒක බාධාවක් අපිට. අන්න ඒකයි අපි හුරු නැති අතට යූස් කරන්නේ. හැබැයි ඔයා දකුණු අතේ හරි බැඳලා පුරුදු වුණා, ඒක ඔයා තියාගන්න. ඔයා වම් අතේ බැඳලා පුරුදු වුණා, ඒක කමක් නෑ. ඊළඟට බඳින තැන කොහෙද අපි වොච් එක හරියටම බඳින්නේ? ඒක අතේ මැණික් කටුවේ අස්තිය තියෙන නැත්නම් බෝන් එක තියෙන. මේක තමයි ගොඩක් උන් අනා ගන්න තැන. සමහරව බඳිනවා අත ගාවටම වෙන්න, ඒකත් ගැලපෙන්නේ නෑ. එතකොට වොච් එක නවද්දි නිකන් අත නවද්දි වොච් එක වදිනවා. හරියටම මේක තමයි රූල් එක. මැණික් කටුවේ එළියට නෙල්ලා තියෙන අර රිස්ට් බෝන් එක පොඩ්ඩක් අල්ලන්න. එතන චුට්ටක් උඩින් තමයි හරියටම වොච් එක සෙට් වෙන්නේ. උඩට ගන්න. රිස්ට් එක කියන්නේ අත පස්සට අරන් නවන්න. පුෂ් අප් එකක් කරන්න ඕනේ. එතකොට වොච් එක වදිනවා නම් ඔයා වැරදි තැන තමයි බැඳලා තියෙන්නේ. පොඩ්ඩක් උඩට ගන්න. ඊළඟ තමයි පටි සයිස් එක. පටි කොච්චර තද වෙන්න ඕන? ගොඩාක් තද වැඩි වුණොත් හිරට කැතට පේනවා. බුල්ලට වැඩි වුණොත් ඒක නිකන් අතේ වලල්ලක් දාලා වගේ හෙලෙනවා. ටිකක් හරි නෑනේ. හරියටම ගාන හොයන්නේ මෙහෙම. වොච් එක බැන්දට පස්සේ අතේ සුළඟ ඉල්ල වගේ දබර ඇඟිල්ල හරි පටි අස්සෙන් ගවන් try කරන්න. ඒක ලේසියෙන් යනවා නම් බුරුල් වැඩි. දාන්න බැරි නම් තද වැඩි. චුට්ටක් ගානට සෙට් වෙලා ෆිට් වෙලා වගේ තියෙනවා නම් අන්න ඒක තමයි හරිම ගාන. ඊළඟ එක ස්ටයිල් එකයි ඔකේෂන් එක මැච් කරන එක. මේක තමයි වැදගත්ම දේ. අපි යන තැන ඉවෙන්ට් එක ඔකේෂන් එක ස්ටයිල් එක අනුව මේ ගලපන්න ඕන. යාළුවොත් එක්ක ට්‍රිප් එකක් ෆිල්ම් එකක් නිකන් රවුමක් යද්දි කැෂුවල් ඕන එකක් අවුලක් නෑ. G-Shock, smart watch, ලොකු ඩයල් තියෙන ඒවා රබර් පටි ඕන එකක් දාන්න. ඒක ගින්දර වගේ තියෙනවා. හැබැයි ඔෆිස් එකකට ඉන්ටර්විව් එකකට පාටි එකකට ෆෝමල් යද්දි අර ලොකු වොච් දාන්න එපා. එතෙන්ට ගැලපෙන්නේ නෑ. ඔයා දාන්න ඕන සිම්පල් හරිම ලෙදර් හරි මෙටල් පටියක් තියෙන ක්ලාසිකල් ක්වාට්ස් අන්න ඒ වගේ වොච් එකක්. ඒ ගොඩක්ම ෆෝමල් මාර ලුක් එකක් එනවා. ඒත් එක්කම ඔයා ලොං ස්ලීව් ෂර්ට් එකක් අඳිනවා නම් අත පහත් කරාම වොච් එක නිකම්ම ෂර්ට් එක අස්සට රින් ගන්න ඕනේ. එහෙම රින් ගන්න නැතුව හිර වෙනවා නම් ඒ වොච් එකේ ෆෝමල් කිට් එකට ලොකු වැඩි. ඒකත් හොඳට මතක තියාගන්න. ඊළඟ තමයි අතේ සයිස් එක. එතකොට වොච් එකේ ෆේස් එකත් එක්ක. ටිකක් කොල්ලෝ මිස් කරන්නේ. අත කෙට්ටු බිත්ති ඔරොස් සයිස් වගේ වොච් දාන්න එපා. ඒක පෙනුම ලොකු ගැජට් එකක්. සරලම කිව්වොත් වොච් එක දෙපැත්තේ කෑලි දෙක ලග්ස් දෙක අතේ පළලට වඩා එළියට පැනලා තියෙන්න බෑ. අතේ සයිස් එකට මැච් වෙන එකක් ගන්න ඕනේ. ඔයා වොච් එකේ ෆේස් එක හරියටම ලොකු වෙන්නත් බෑ, පොඩි වෙන්නත් බෑ. ගානට ඔයාගේ අතේ සයිස් එකට මැච් වෙන එකක් ගන්න. ඔයාට ඒක ඕන එකක් තෝරගන්න පුළුවන් මිලිමීටර් 38 40 ඕන එකක්. මේ කියපු දේවල් අනිවාර්යයෙන්ම කරන්න ඕන කියලා නෑ. මොකද ෆැෂන් කියන්නේ තමන්ටම සෙට් වෙන විදිහේ දෙයක්. තමන්ට එන ගැම්මක් විදිහට ඕන කොන්ෆිඩන්ට් එක්ක අඳින්න පුළුවන්. ඕන විදිහට වොච් එකක් දාන්න පුළුවන්. ඒක ඔයා කැමැත්ත. හැබැයි ඔයා ඔකේෂන් එක ස්ටයිල් එක ගලපලා අඳින්න ඕන. ඔයා මේ විදිහට ඇඳොත් ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. Thank you video එක බලුවට. ඊළඟ වීඩියෝ එකෙන් තවත් හමු වෙමු.